කිනිති සත්සියත් යහ පැතුම් වඩම්මන ප්‍රේමයෙන් සජ්ජායනීය සිත් පතුල පිරිමදින දයාබර සෙත් පෙන් පොදයි හදවතට සෙනෙහස ආදරය රැගෙන එන දයාබර සෙත් පැන් පොදයි පිනිවියන කියලා කියද්දී ඒ සෙත් පැන් පොද ඉහින්නෙත් කාන්තාවක් යුවතියක් අපේ රට අපේ ලෝකය අපේ හදවත සතුටු කරන ආදරණීය සිනහවට මේ රටට ලෝකයට ජීවයක් දෙන්නා වූ ආදරණීය චරිතය කාන්තාවට අද වැඩිපුර වැඩි බරක් දීලා කතා කරන දිනයක් බවට පත් වෙනවා. අපි පිනිවියනෙනුත් අද විශේෂයක් තියෙනවා. අපි කාන්තාව ගැන ලොවට උතුම්ම ආදරය දෙන ඇය පිළිබඳව වැඩි යමක් කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නේ. මේ අඟහරුවාදා පිනිවියන. මම ඔබට කිව්වා මේ අද පිනිවියන විශේෂයි කියලා. අද ලෝක කාන්තා දිනය. සමස්ත ලෝකයම මාධ්‍ය වේවා හැම කෙනෙක්ම කාන්තාව පිළිබඳව කාන්තාවගේ අයිතිවාසිකම් පිළිබඳව අනාගතය පිළිබඳව අතීතය පිළිබඳව විවිධ දේ කතා බහට ලක් කරන දිනයක් බවට පත් වෙනවා. ඉතින් අද මේ වැඩසටහන විශේෂයි කියලා කිව්වහම ඔබ හිතනවා ඇති මම අද අපි කාන්තාව කිහිප දෙනෙක් අරගෙන වැඩසටහනින් මැදිරියේ කතා බහට ලක් කරයි ඔවුන්ගේ අයිතිවාසිකම් හෝ ඔවුන්ගේ අනාගතය පිළිබඳව කතා කරයි කියලා. හැබැයි අද ටිකක් ඒ වැඩසටහනේ ආකෘතිය වෙනස්. අද පිරිමි දෙන්නෙක් ඉඳගන්නේ වැඩසටහනේ කතා බහ කරන්නේ කාන්තාව පිළිබඳව. මා ආදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා අද වැඩසටහනට කැලණිය විශ්වවිද්‍යාලයේ මහාචාර්ය පැට්‍රික් රත්නායක මැතිතුමන් ආයුබෝවන් කියලා අද උදෑසනම. අද ඇත්තට මහාචාර්යතුමනි අද මේ ලෝකේ මම හොයලා බලද්දී Google වලත් අද ගිය ගමන් Google කාන්තාවන්ගෙන් සැරසිලා තියෙන ලාංඡනය පවා ඔවුන් අද සඳහන් කරනවා මෙවර කාන්තා දිනේ තේමාව බවට පත්වන්නේ Gender Equality Today for a Sustainable Tomorrow කියලා. සිංහලට යම්කිසි ආකාරයකින් පරිවර්තනය කරගෙන අදහස ගත්තොත් අපි මේ ස්ත්‍රී පුරුෂ සමානතාවය පිළිබඳව ඒ තුලින් තිරසර අනාගතයක් වගේ අදහසක් තමා තියෙන්නේ. ඉතින් ලංකාවෙත් අද ගොඩක් වෙලාවට මේ අපේ අය හිතනවා ඇති මොකද මේ පිරිමි කාන්තාව ගැන කතා කරන්නේ අද මේ වැඩසටහන ඇතුලේ කියලා. සමතන අපේ අයිතිවාසිකම් දිනා දෙන්න ඕනේ මේ වගේ දේවල් වැඩිපුර කතා බහට ලක් වෙනවා. අපි කැමති එතනින් ඔබ ආරම්භයක් ගන්නවා නම් මහාචාර්යතුමා. මම හිතන්නේ ඒක අපූර්ව ප්‍රශ්නයක්. මම හිතන්නේ කාන්තාව වැඩිපුර කැමති කන්නාඩියට නේද? කන්නාඩියට. ඉතින් කාන්තාවන්ගේ හොඳම කන්නාඩි දෙකක් ස්වාධීන රූපවාහිනියේ මේ වැඩසටහනේ නිෂ්පාදිකාව චලනි තෝරාගෙන තියෙනවා කන්නාඩි දෙකක්. මම හිතන්නේ ඉස්සෙල්ලම චලනි නිෂ්පාදිකාව තෝරනවානේ මාව තෝරනවා ආගන්තුක හැටියට ඔබව තෝරනවා සම්ප්‍රවේශක හැටියට. ඒ තේරීමත් එක්ක මම හිතනවා සමස්ත ශ්‍රී ලාංකීය කාන්තාවන් ඒක පිළිගනීවි කියලා. ඒ වෙනුවට අද මෙතන කාන්තාව දෙන්නෙක් හිටියොත් මම හිතන්නේ ඒක කාන්තාවන්ට දැනෙන්නේ නැහැ වගේ නිකන්. ඒ නිසා මම හිතනවා ඒ ඔවුන්ට ගරු කිරීමක් විදිහට මේ ඊටාම හොඳ තේරීමක්. ඉතින් මට මං ගැන කියනට වඩා මට ඔබ ගැන කියන්න පුළුවන්. ඔබ තමයි මං ගැන කියන්න ඕන. අපි හැම වෙලාවෙම මේ විදිහට තමයි ලෝකෙ දකින්නත් ඕන. මම හිතනවා ඒක ස්වාධීන රූපවාහිනියේ අද දවසේ මම හිතනවා ලෝක ජාත්‍යන්තර කාන්තා ඒ ස්ත්‍රී ඒ පාර්ශවය ස්මරණය කරන ආදරය කරන ඒ ගරු බුහුමන් දක්වන විශේෂ දිනේදී මම හිතනවා ස්වාධීන රූපවාහිනී සේවයේ ඉතා අපූර්ව උදෑසනක මේ හිමිදිරි උදෑසන ඉතා අපූර්ව උණුසුම් ආරම්භයක් හැටියට තමයි මම දකින්නේ. ඉතින් ඇත්තටම කාන්තාව පිළිබඳව ගත්තහම කාන්තාව හැම වෙලාවෙම ඒ කියන්නේ කාන්තාව කියන්නේ ලෝකයේ මම නම් දකින අපූර්වතම නිර්මාණයක් සබාදහමේ ඇය. ඒ කියන්නේ ඔවුන්ගේ දීර්ඝකාලීන අපි ජෛව විද්‍යාත්මක ඉතිහාසය අරන් බැලුවත් සංස්කෘතිය අරගෙන බැලුවත් සමස්ත ලෝකයේ විවිධ සමාජතල අරගෙන බැලුවත් ඔවුන්ගේ තිබෙන ඒ අපූර්ව මිහිර කියන එක අපි කාටවත් ඒක වෙනම දෙවෙනි ස්ථානයකට දාන්න බෑ. ඔවුන් ඉහළම ආස්ථානයක මං හිතන්නේ පිරිමින්ගේ ලෝකේ පමණක් නෙවෙයි සමස්ත ලෝකේ
ඉහළ ආස්ථානයක වැජබෙන්නේ කාන්තාව. ඒක කිසිම තැනක අඩුවක් පාඩුවක් නැහැ. කියන්නේ ඕනම තැනක කාන්තාව කියලා කියන්නේ ඒ වැදගත් තැනක මුල් තැනම තමයි. ඒ කියන්නේ ඒ පිළිබඳව ආයේ මේ අමුතු ටීකාවන් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ කියන්නේ මම නම් දකින විදිහට ගෝලීය වශයෙන් මේ වසරේ ඔබ ධනුෂ්ක කියපු ඒ සමානාත්මතාවය තුලින් ඒ කියන්නේ මේ දෙපාර්ශවයේ පුරුෂ ස්ත්‍රී පාර්ශවයේ සමානාත්මතාවයේ සමග තිරසර සංවර්ධනය කියන එකේදීත් ඒ සමානාත්මතාවය කියන එක පිළිබඳව ශ්‍රී ලාංකීය අතීත ඒ ජනශ්‍රුතිය ඒ වගේම අපේ සංස්කෘතිය අපේ සමාජය එක්ක බැලුවාම ඒ ලෝකයට වඩා අපි ඉදිරි පියවරක් ගත්ත ජාතියක්. ඒ නිසා මම නම් හිතන්නේ නැහැ ඇත්තටම ඒක වැඩසටහනේ මුලමත් කියන්න ඕන ධනුෂ්ක සමාන නම් වෙන්න ඕනෙම නැහැ. ඒකට සමාන වෙන්න කියලා කියනවනම් ඒකට අරගල කරන්න ඕන මේ ආදරණීය කාන්තාවමයි. ඔවුන්ගේ ස්ත්‍රීත්වය කොහෙවත් එක පොඩ්ඩකින්වත් අංශුමාතිකව ඒ පුරුෂත්වයට සමීප විය යුතු නැහැ. ඔවුන් ඊටාම ගෞරවනීය නිසි ආස්ථානයක වැජබෙන්නට ඕන. ඔවුන්ට සියලු සමාන අයිතිවාසිකම් ලැබෙන්නට ඕන. නමුත් පිරිමින් හා සමාන විය යුතු නෑ. මම දකින විදිහට මම හිතනවා ලෝකේ අපි තමයි කාන්තාවකට අපේ රාජධානී අර මීමැසි රාජධානියක මහ රැජින වගේ අපේ කුස්සියේ හිටපු අම්මා. ඒ කියන්නේ එදා මම හිතන්නේ ඒ අම්මා තමයි අපේ රටේම විතරක් මේ ලෝකෙම අම්මා වෙච්ච දේශපාලනික සංස්කෘතියකුත් අපිට විතරයි තියෙන්නේ. සමහර අයට හිතෙන්න පුළුවන් මාග්‍රට් තැචර් කියලා නෑ. සිරිමා වාර්ඩි බණ්ඩාරනායක. ඒ කියන්නේ එහෙම ලෝකෙට අපි පණිවිඩ දුන්න ජාතියක්. ඒ නිසා අද උදෑසන මට එතුමියත් මතක් කරන්න ඕන. ඒ නිසා ලෝකෙට මේ නායකත්වයේ පිළිබඳ හැඟීම් දුන්න. ඒ නිසා ලෝකයේ මේ ලෝක සිතියමේ අපි ඉහළම තැනක සලකන මම හිතන්නේ ඇමරිකානු සංස්කෘතිය ගත්තත් එංගලන්ත සංස්කෘතිය ගත්තත් ශ්‍රී ලාංකීය ගත්තත් ආසියාවේ එහා කෙළවරේ මට ගොඩාක් අත්දැකීම් තිබෙන ජපානය ගත්තත් මම හිතනවා මගේ නම් ඒ කියන්නේ මගේ ලෝකයේ ඒ ඉහළම ආස්ථානයේ මම හිතන්නේ ඒ වැජබෙන්නේ කාන්තාවම තමයි. ඒක මම හිතන්නේ කිසිදු පිරිමියෙකුට ඒක දෙවෙනි කොට සලකන්න බෑ. ඒ නිසා විශේෂයෙන් ශ්‍රී ලංකාවේ මම ලෝකයේ විවිධ රටවල් වල සංචාරය කරලා තියෙනවා. විවිධ සංස්කෘතීන් වල මම ඇසුර ලබලා තියෙනවා. නමුත් මම දකිනවා කවුරු කෙසේ කීවත් ධනුෂ්ක ශ්‍රී ලංකාවේ කාන්තාවන් ලෝකයේ අන් කාන්තාවන්ට වඩා සතුටු වෙන්නට ඕන. ඔවුන් අභිමානයෙන් ඔවුන් පිළිබඳව හිතන්නට ඕන. මම දැකලා නැහැ ශ්‍රී ලංකාවේ යම් යම් ආකාරවල එක එක ස්තරවල සමාජමය ගැටලු තියෙන්න පුළුවන්. අපි ප්‍රවෘත්ති වලින් ඒවා දකින්න වෙන්න පුළුවන්. නමුත් අපි සමස්තයේ විදියට අරගෙන බැලුවාම මේ තරම් කාන්තාවන්ට සලකන ගරු කරන ආදරය කරන සංස්කෘතියක් මම දෙවෙනි කොට හිතන්න බැරි තරම් ඉහළ තැනක ශ්‍රී ලංකාවේ පුරුෂ පක්ෂය ස්ත්‍රී සම්බන්ධව කාන්තාව සම්බන්ධව පියවරු දුවල සම්බන්ධව ඒ වගේම ආදරණීය ස්වාමීන් භාර්යාවන් සම්බන්ධව එහෙම අපූර්ව රටක්. ඒ වගේම තමයි අපේ ජීවිතයේ සැදෑ සමයේ ගත කරන ආච්චි කෙනෙක් ආච්චි අම්මා නැත්නම් කිරි අම්මා කියන ඒ චරිතවලට අපි කොච්චර සලකනවද. සමහර විට මිත්තනිය වෙනුවෙන් මිනිබිරිය විවාහ නොවන ලෝකේ රටවල් දෙකක් හඳුනාගෙන තිබෙනවා. ඒ අපි එක්කෙනෙක් අනිත් රට වියට්නාමේ. ඒ වගේ දේවල් ලෝකේ හොයාගෙන තියෙනවා. ඒ වගේ ආදරය නිසා මම හිතනවා කාන්තාව විශේෂ ස්ථානයක වැජබෙන රටක්. ඒ නිසා ඒ විදිහට තමයි මට වැඩසටහන ධනුෂ්ක ආරම්භ කරන්න මේ වචන සපයන්න වෙන්නේ. හොඳයි මාචාර්යතුමාගේ ගොඩාක් මතකයන් තමන්ගේ පෞද්ගලික ජීවිතය වෙන්න පුළුවන්. නැත්නම් තමන් අධ්‍යාපනය කරන්න ගියාම විවිධ විශ්වවිද්‍යාල අධ්‍යාපන වෙන්න පුළුවන්. ඉහළ අධ්‍යාපන කටයුතු වෙන්න පුළුවන්. ජපානයත් එක්ක ලොකු නෑකමක් තියෙනවා. ජපානයේ මේ මොන කාලෙද මේ ගත වෙන්නේ? විවිධ ඍතු තියෙනවා. අපි දැන් ලංකාවේ මේව සමහරලාට වෙනස් වෙලා ඇති. වෙනස් විදිහට අපි අත්විඳිනවා ඇති. දැන් ජපානයේ මේ කාලේ මොකක්ද? මේ කාලේ දැන් මම හිතන්නේ වසන්තය එළඹුණු පළවෙනි සතිය තමයි අපි දෙන්න ලංකාවේ මේ විදිහට හම්බෙන්නේ. ඒ වසන්තය කිව්වහමත් ලෝකේ එක්තරා විදිහේ ආරම්භයක්.
ඒ කියන්නේ මම හිතන්නේ අපෙත් මම හිතනවා කැලෙන්ඩරේ ආරම්භයේ වසන්තයේම තමයි. ඒ කියන්නේ අපේ කැලෙන්ඩරේ සිංහල චාරිත්‍රය අනුව අප්‍රේල් 1 වෙනිදා තමයි අවුරුද්දේ ආරම්භක දිනේ ඒත් වසන්තය. ඒ නිසා ඒක ජපානයේත් එහෙමයි. මාර්තු 31 කියලා කියන්නේ අවසන් දිනය. එතකොට මාර්තු මාසයේ එළඹුමත් එක්ක තමයි වසන්ත කාලේ මල් පිපෙන්න පටන් ගන්න. දැන් සරච්චන්ද්‍රයනුත් ලස්සනට මල් ගැන උපමා කරලා විවිධ කතා ජපානයත් එක්ක ඈදලා හදවතින් රචනා කරපු අවස්ථා දැකලා තියෙනවා. දැන් ඔබ එය කාන්තාවක් හා සමාන කරන්නේ මේ ඍතු එක්ක කුමන අවස්ථාවෙදිද එහෙම සමාන කිරීමක්? ඒක මම හිතන්නේ අහගෙන ඉන්න අයට ඉතාම වැදගත්. ජපානයේ ගත්තාම මම හිතන්නේ ලෝකේ ඒක මං හිතනවා මේ අද නිවෙස්වල උදෑසන තමන්ගේ ස්වාමීන් වැඩට යවලා කෑම උයලා දීලා දරුවන්ගේ වැඩ කටයුතු කරලා දැන් පොඩ්ඩක් මිදුල් අතුපතු ගාලා මේ රූපවාහිනියේ ඉස්සරහා ඉන්න අය මේක විශේෂයෙන් දැනගන්නවා නම් හොඳයි. මොකද ඔබට ඊටාම අදාළයි. ඔබ ආදරය කරනවා අපිටත් වඩා ජපානය වගේ සුන්දර රටකට. ජපානය මට ඇත්තටම ලෝකසිතියේ මේ කවියක් කියලා මට හිතෙන්නේ. ඒ කවිය එහෙම වෙන්නේ ඒ අපූර්ව සුන්දරත්වයක් ඒ රටට උරුම කරලා දීලා තියෙන්නේ සබාදහම. හරියටම මාර්තු මාසයෙන් ආරම්භ වෙලා මාර්තු අප්‍රේල් මැයි කියලා කියන්නේ වසන්ත කාලේ. ඒ හරියටම මාස 3න් මේ ඍතු භේදය අවසන් වෙනවා. ඊට පස්සේ ජූනි ජූලි අගෝස්තු කියලා කියන්නේ ග්‍රීස්ම ඍතුව. ඊට පස්සේ අවසන් වෙනකොට ඒ ජූනි ජූලි අගෝස්තු වලින් පස්සේ සැප්තැම්බර් ඔක්තෝබර් නොවැම්බර් කියලා කියන්නේ හේමන්තය. එහෙම නැත්නම් සරත් ඍතුව. ඊට පස්සේ දෙසැම්බර් ජනවාරි පෙබරවාරි කියලා කියන්නේ අතිශය සීත හිම වැටෙන තනිකටම මුළු ජපානයේම සුදු හිමින් වැහිලා යන සීත ඍතුව. එතකොට ලෝකේ මා මේ තරම් වෙන් වෙන හරියටම මාස 3න් 3ට වෙන් වෙන ඒ නිසාම ස්ත්‍රී ලාලිත්වයත් ඒ කියන්නේ වෙළඳපොලේ තියෙන ඇඳුම් පැළඳුම් පාවහන් මේ සියලු දේවල් මේ ඍතු භේදයත් එක්ක තමයි සකස් වෙලා තිබෙන්නේ. ඒක ඉතාම අපූර්වත්වයක්. කාන්තාවන්ගේ ඔවුන්ගේ අලංකාරය විදහා දැක්වීමටත් ඒව මට වැඩසටහනේ අවස්ථාව ලැබුණොත් ඉදිරි විග්‍රහ කරන්න පුළුවන්. ඒවා පුදුම විදිහට මේ ඍතු භේදයත් එක්කලා ඒ වෙළඳාම පිළිබඳ සංස්කෘතිය ඇඳුම් පැළඳුම් පිළිබඳව සංස්කෘතිය කනබොන කෑම බීම පිළිබඳ සංස්කෘතිය කනබොන දේවල් වල වර්ණ භාවිතය ඇඳුම් වල වර්ණ භාවිතය මේවා ඉතා අපූර්වට මේ සබාදහමත් එක්ක ගැලපු රටක්. ඉතින් ඒ ඍතු භේදය අතෑරලා කතා කරන්න බෑ. ඒ ඍතු හතරෙන් ඒ වසන්ත ග්‍රීස්ම සරත් සහ සීත කියන ඍතු හතර අපූර්වට සම්බන්ධ කරලා තියෙනවා චරිත හතරකට. වසන්තය කියලා කියන්නේ හරියට ධනුෂ්කයි මායි වගේ. ඒ කියන්නේ මේ වෙලාවේ මගේ හොඳම මිත්‍රයා ඔබ. ඔබ වසන්තය වගේ මට. එතකොට ඒක සමාන කරන්නේ කාන්තාවක් තමන්ගේ හොඳම යාළුවා කාන්තාව වසන්තය වෙන්න පුළුවන්. ඒ කියන්නේ බොහෝම ඇසූපිරු තැන් තියෙන කෙනෙක් හැටියට තමයි වසන්තය හඳුන්වන්නේ. හොඳම යාළුවාට සමාන කරනවා. ඒ වගේම වසන්තයෙන් පස්සේ එළඹෙන ග්‍රීස්මය කියලා කියන්නේ බොහොම දැඩි බවක් එක්ක ආරූඪ කරලා ඒක මහා ගලකට උපමා කරන්නේ හරියට මුහුදු රැළ ඇවිල්ලා කොච්චර දැඩිව මුහුදු රළ වැදුනත් ගල දෙබෑ වෙන්නේ නැහැ. ඒ උපමා කරන්නේ තමන්ගේ ආදරණීය පියාට. හැබැයි ඊළඟට සරත් කාලය කියලා කියන්නේ තමන්ගේ ආදරවන්තිය. එහෙම නැත්නම් ආදරවන්තයා සමාන කරන්නේ ඒ පරිසරයට. මම හිතන්නේ ජපානයේ කවුරු හරි යනවා නම් වසන්ත කාලයටත් වඩා අපූර්ව මිහිරක් තියෙන පරිසරයක් තමයි රක්ත වර්ණයට පත්වෙන ඒ කාලය. ඒ සරත් කාලය ඉතාම රන්වන් පැහැයෙන් සියලුම ගස්වල කොළ ඉදිලා අමුතු කාලයක්. ඒ කාලයට තමයි දෙවියන් පුදනේවා යාතු කර්ම විෂයන් ඒ කුෂ කර්මය ඵල නෙලාගෙන මේ කාලේ සමාන කරන්නේ ඒ කාන්තාවට. එතකොට ඒ කාන්තාව කියලා කියන්නේ මේ සමා වෙන්න මේ ආදරවන්තියට. නැත්නම් ආදරවන්තියන්ගේ ආදරවන්තයාට. ඊළඟට එළඹෙන සීතය කියලා කියන්නේ මුළු පොළොවම හිමෙන් වසාගෙන අපිට උණුසුම ඉල්ලන වෙලාවේ අම්මට සමාන කරන්නේ මේ මිහිකත තියෙන උණුසුම කියන එකෙන් අර හිම ටික දිය වෙන ඒ සංකේත අරුත් එක්ක ඒ ආදරණීය අම්මට සමාන කරනවා සීත ඍතුව. ඉතින් මේ පිළිබඳව මම හිතනවා අපූර්ව සංකේතයක් මම කියවා ජපානයේම කවියක් කියලා.
ජපානයේ ඉතාම ප්‍රසිද්ධ ගීතයකුත් තිබෙනවා. අපිට ඒක හොයාගෙන වාදනය කරන්න පුළුවන් නම් ඒකට කියනවා ඍතු ගීත. එහෙම නැත්නම් සිකිනෝ උතා කියලා කියන්නේ. ඒක අපූර්වට ඒක ඒ තනුව අපිටත් ගායනය කරන්න පුළුවන්. ඒක මම හිතනවා මේ උදෑසන අපේ සමස්ත කාන්තාවන් වෙනුවෙන් ස්වාධීන රූපවාහිනියට තෑග්ගක් හැටියට ආලින්දයට යවන්න පුළුවන් නම් ඒක ධනුෂ්කයි මා විතරක් නෙවෙයි චලනී අපි ඔක්කොගේම පරිත්‍යාගයක් කියලා මේ උදෑසන. මේ වසන්තයේ අපි ඉන්නේ ජපානයේ හිටියට අපි ලංකාවේ දැන් කතා කරන්නේ සුන්දර ජපානයේ ගිහිල්ලා මේ කිව්ව ආදරබර අදහස් ටික අපිට නැවතත් විඳින්න හැකි සමහරලාවට හැබැයි දැන් මහාචාර්යතුමාට අභියෝග කරලා කාන්තාවක් මේ වෙලාවේ කියන්න පුළුවන් ලංකාවේ මහාචාර්යතුමාලා ඉතින් පිරිමිනේ ධනුෂ්කත් ඉතින් පිරිමිනේ ඕන තරම් ඉතින් ඕගොල්ලන්ට කියන්න පුළුවන් මේ ලෝකේ ලස්සනයි මෙහෙමයි හැබැයි ඉතින් ගෙදර ළමයින්ගේ වැඩ කරන්න ඕනේ ගෙදර උයන්න ඕනේ වළම්පිගම් හොදන්න ඕනේ ඒවා කරන්න ඕනේ ඉතින් අපි බැන්දට පස්සේ ඉතින් අපිට ඔය කියන සුන්දරත්වය ඔහොම එකක් සමහර විට නෑනේ කියලා ජපානයේ ඉතින් ඔහොම වෙන්න ඇති ඔය ඕවා පෙන්නුවට කියලා ඇත්තටම මහාචාර්යතුමා එහෙමද පැහැදිලිව ඒකේ ඇත්තටම මේ කතා කරන්න ඕන මම දකින්නේ ඇත්තටම ධනුෂ්ක ඔබ කියන විදිහට කාන්තාව හිතන්න ගියොත් ඇය ලෙඩ වෙන්න පුළුවන්. ඇය මං හිතනවා ඇයට උරුම දැන් ඔබ මට පැවසපු වළඳක් හොදන එක, පිඟානක් හොදන එක, මුළු තැන්ගේ ලස්සනට තියාගන්න එක, ඇඳුම් සෝදන එක, ඇඳුම් අයන් කරන එක. දැන් මම නම් ඒක බාරගන්නේ මම හරිම ආසයි පිඟන් හොදන්න. මම හරිම ආසයි කුස්සියට ගියපුවාම ඒ ළඟ තියෙන දේවල් ටික පිරිසුදු කරන්න. ඇත්තට මේ පවිත්‍රීකරණය කියන එකෙන් ඇහෙන් දැක්කහම පුදුම විදියට සහනයක් ගන්න පුළුවන්. මම හිතන්නේ මේ උදෑසන ඔබ ගෙදර ඉන්න කාන්තාව නම් මේ විදිහට හිතලා වැඩ කරලා බලන්න ඒ සතුට කියන එක. මම ඒක කුඩා කාලේ ඉඳලා අත්විඳ දෙයක්. ඒ වගේම ජපානයේ මම ගියේ දර්ශන සූරී කියලා කියන්නේ PhD කියන උපාධිය කරන්න. ලෝකයේ තියෙන ඉහළම අධ්‍යාපන සුසුකම ගන්න මම ගියකට කියන්නේ PhD කියලානේ කියන්නේ. ඒකට කියන්නේ දර්ශන සූරී එහෙම නැත්නම් දර්ශන විශාරද උපාධිය. ඒකට මම කියන්නේ මගේ ළමයින්ට උගන්වනකොට මං එහි PhD දෙකක් කරා කියලා. මොකද අපි විශ්වවිද්‍යාලයේ ගිහිල්ලා ඉවර වෙලා හවසට රෙස්ටෝරන්ට් එකක වැඩට යනවා. මම තෝරගන්නේ පිඟන් හොදන තැන. මොකද ඒකේ වැඩි කලබලයක් නැහැ පිටිපස්සට ගිහිල්ලා මැෂින් එකෙන් තමයි පිඟන් හේදෙන්නේ. ඉතින් අපිට තියෙන්නේ පිඟන් හොදලා දෙන්න. පිඟන් හොදලා දෙන ඒ අතිරේක රැකියාව මම ජපානයේදී කරා. එතකොට PhD
පිඟන් හෝදලා දුන්නා. හරි එතකොට මට PhD දෙකක් තියෙනවා. හින්දා ඕගොල්ලෝ ගෙදර ඉන්න අය පිඟන් හෝදන එක නම් සලකන්න එපා. මම නම් ජීවිතේ කවදාවත් කාපු පිඟාන මම සුපිරි හෝටලයකට ගියත් මට හොදන්න පුළුවන් නම් මම හොදනවා. ඒකෙන් පුදුම විදිහට මනසට සුවයක් දැනෙනවා. ඒ පිඟාන ඉස්සරහ පැත්ත විතරක් නෙවෙයි අනිත් පැත්ත හරවලා ඒකත් ලස්සනට හොදලා තිබ්බහම ඕන ගෙදරක ගිහිල්ලා කරලා බලන්නකො. ඒකෙන් ඒ දකින්න මිනිස්සුත් සතුට වෙනවා, හොදපු මිනිහත් සතුට වෙනවා. මේ සතුට කියන එක තෝරගන්න ඕනේ. හින්දා මං හිතන්නේ කාන්තාවන් හැටියට ඔබ කැමතිනේ උදෑසන මේ වැඩසටහන අහන ධනුෂ්ක ලෝකේ ඉන්න හැම ගෑණියෙක්ම ගෑණියෙක් කිව්වම තරහ වෙන්න එපා. ගෑණිය කියලා කියන්නේ තාම වටිනා වචනයක්. හැම ගෑනු කෙනෙක්ම කැමතිනේ ලස්සනට ඉන්න. මම කියන්නේ ලස්සනට ඉන්න එක ආධ්‍යාත්මික සුවේගේන හොඳ චිකිත්සාවක් තමයි මේ පවිත්‍රීකරණය. කරලා බලන්නකෝ. මට කියන්න ඔය චේතනාවෙන් පිඟන් හොදලා කණ්ණාඩිය ගාවට ගිහිල්ලා මූණ ලස්සන වෙන්නේ නැත්තම් මට කෝල් එකක් දෙන්න ඒක බොරු කියලා. කරලා බලන්න. මම නම් ජීවිතේ මම දැන් අද උදෑසන ආවේ මම පිරිමියෙක් වෙන්න පුළුවන්. මගේ බිරිඳත් දැන් වැඩසටහන අහනවා මේ මං කියලා ආවේ අද සජීවී විකාශයක් තියෙනවා බලන්න කියලා. ඇය මගේ හොඳම සාක්ෂිකාරය. අද උදෑසන නැගිටලා මගේ ගෙදර ටිකක් ලොකු මිදුලක් තියෙන්නේ. මිදුල ලස්සනට අතු ගාන්නේ මම. ඒ අතු ගාලා ඉවර වෙලා ඒ මිදුල දැක්කහම හිත පිරිසුදු වෙනවා. ඊට පස්සේ කොළ ටික එකතු කරලා බකට් එකකට දාලා ඒ කුණු පුච්චන තැනට ගිහිල්ලා ඒවා දාලා පිරිසුදු කරලා ගස් වලට වතුර දාලා ඉතින් ඒ මට කරන්න පුළුවන් එක සීමාවක්. ඊට පස්සේ උදේ නැගිට තමන් පොරෝපු රෙද්ද ලස්සනට නමන එක ඔබටම අයිති නෑ. ඒක තමන්ගේ ස්වාමියාට කරන්න පුළුවන්. ඒ දේවල් වලින් ඔහුගේ හිතත් උදේ පාන්දර සතුටක් ඇති වෙන නිසා මේ අපිට උරුම දේවල් එකක් තමයි ගැහැණු කෙනෙක් හිතනවා නම් ස්වාමියා වැඩට යනවා මම ගෙදර මේ ඔක්කොම කරනවා කියලා ඔබ හොඳටම තේරුම් ගන්න. ඔබ ශ්‍රී ලාංකීය කාන්තාවන් හැටියට විදුලිය ලබා ගැනීමට හරි ජලය ලබා ගැනීමට හරි බැංකුවේ හරි තැපැල් කන්තරුවේ හරි ඔබේ රැකියාව කියන තැන පහුගිය කාලෙම ඔබ ඉරක් ගහලා තියෙන්නේ. ඔබට රස්සාවක් නැහැ කියලා. ඔබ තමයි ලෝකේ තියෙන උතුම්ම රැකියාව කරන්නේ. ඒ තමයි ගෘහණිය. ඉංග්‍රීසියෙන් ලියුවොත් housewife. අපි අය ලියන්නේ නැහැ. housewife කියන එකට ලෝකයේ ලොකු දියුණු රටවල් වල ගරු කිරීමක් තියෙනවා. ලංකාවෙත් අද ඉඳලා ඔබ ගෘහණිය කියලා ලියන්න. රැකියාව ගෘහණිය. ගෘහණිය කියන එකෙන් තමයි ගෑණී කියන ෂෝට් ෆෝම් එක හැදෙන්නේ. හරිද? මේක තේරුම් ගත්ත ගොවි සංස්කෘතියේ ගොවියන් අපේ ගෙදර ගෑණි නම් මෙහෙමයි කියලා කිව්වේ අනාදරයට නෙමෙයි ආදරයට. අපේ ගෙදර කියන්නේ කම්පැනි එක. ගෑණි කියන්නේ ඒකේ කලමනාකාර තැනැත්තිය. එතකොට අපේ ගෙදර මැනේජර් නම් කියන එක තමයි අපේ ගෙදර මායියා නම් එහෙම නැත්නම් අපේ ගෙදර ගෑණි නම් කියලා ඒ කාලේ අපේ ජනශ්‍රුතිය කියමන තියෙන්නේ එයා තමයි මැනේජර්. මේ මැනේජර්ගේ ජොබ් එක හොඳට කරන්න, ලස්සනට කරන්න, ලස්සනට කෑම ටික හදන්න. මටත් හොඳට උයන්න පුළුවන්. මං උයන දවසට අපේ ගෙදර බල්ලක් දන්නවා අද බොසා තමයි කෑම හදන්නේ කියලා බල්ලාත් කොඩිය දාගෙන වල්ගේ නටෝලා එක බත් ඇටයක් ඉතුරු නැමෙන්න උයන්න පුළුවන්. ඉතින් ඒ උයමනේ රහසේ සමහරට කාන්තාවෝ කියන්න පුළුවන් පිරිමි ඉතින් තියෙනවා ඔක්කොම දැම්මොත් එහෙම රහ වෙන්නේ නැහැ. සරලකම කියලා කියන්නේ අඩුවෙන් ಜಾති දාන්න ඕන. ඒ හින්දා මම කියන්නේ රසට උයන එකේ රහස තමයි මාසෙකට ශ්‍රී ලංකාවෙම 3-5 හංගන්න ඕන. 3-5 හංගන්න ඕන. ආච්චි අම්මට කීවෙත් 3-5 දාන විදිය අම්මා දුවට කීවෙත් මං කියන්නේ මට දෙනවනම් නීතියක් කුස්සියේ නීතියක් 3-5 හංගනවා. ඔන්න එතකොට එනවා එක එක දේවල් දාලා උත්සාහ කරන්න. ගම්මිරිස් කුඩු පොඩ්ඩක් පොඩි කරලා දාලා ගම්මිරිස් විතරක් දාලා ලුණුත් එක්ක නිකන් මේ චිකන් වගේ කරියක් හදලා බලන්නකෝ. ගෙදරට ආපු එක්කෙනා මේක කොහොමද හැදුවේ? අනේ මහ දෙයක් නෙමෙයි. කරලා බලන්න. ගම්මිරිසුයි ලුණුයි වතුරයි දාලා එකට අනලා හදලා බලන්නකෝ මොනතර රසද කියලා. මම මේ සරලව කියන්නේ මංගාව එක එක මට අනන්නේ මෙනුස් ගොඩක් තියෙනවා. ඒ නිසා මිහිර කියන එකත් එක තමයි ඔබ ජීවත් වෙන්න ඕන. කාන්තාව කවදාවත් හිතන්න හොඳ නැහැ ධනුෂ්ක මේක මේ අමාරු වැඩක් මේක අමිහිරි වැඩක්. කරලා බලන්නකෝ මේ විදිහට කරලා බලන්න. මට ඕන තරම් මේ දේවල් කරන්න පුළුවන්. මම කාන්තාව එක්ක හරියට හැබැයි අර බබාලා හම්බෙන එක විතරක් මගේ බඩට අරන් බබාලා හදන්න බෑනේ. ධනුෂ්ක කොච්චර ධනුෂ්කගේ
මේ මම හිතන්නේ ඔබ විවාහ කරන මම දන්නේ නැහැ. ඔබේ බිරිඳගේ බඩේ හැදෙන බබා සතියකටවත් දෙන්න මට මමත් තියාගන්නම් කියලා ඒක අපිට බෑ. ඒ සබාදහමේ ඇයට උරුම වෙච්ච එක. ධනුෂ්කරයි මට කොට්ටයක්වත් බඩේ බැඳගෙන ඉන්න බෑනේ ඒ වෙනුවට කියලා. අපිට එහෙම බෑ. එතකොට ඒ දේවල් අපිට බෑ. අපිට පුළුවන් දේවල් තියෙනවා. ඉතින් මම නම් මං කියනවා ධනුෂ්ක ඕනම කාන්තාවක් මට කිව්වොත් මට හොඳට උයන්න පුළුවන්. මට හොඳට සම්බෝලයක් මිරිස් සම්බරන හැටි මගෙන් ඇහුවොත් ඉතින් එහෙම දේවල් පුළුවන් ධනුෂ්ක. අනිවාර්යෙන්. අද හරිම රහ කතා බහක් තියෙන්නේ. ඔබ ඔය ගෙදර හදන කෑම බීමත් ටිකක් පැත්තකින් තියලා ඉවිල්ලා දැන් මේ වෙලාවේ කතාව බලාගෙන ඉන්නවා වෙන්න ඇති. තව ටික වෙලාවක් අපිට මේ කතාවත් එක්ක සුන්දර විදිහට යන්න අවස්ථාවක් තියෙනවා. අපි කිටි විරාමයක් ලබාගෙන නැවතත් එකතු වෙමු. ජාත්‍යන්තර කාන්තා දිනය ගැන කතා කරද්දී හෙට විශේෂ වැඩසටහනක් අපි ස්වාධීන රූපවාහිනී මාධ්‍යාලයත් සංවිධානය කරලා තිනවා. ITN ලිය අභිමානීය වැඩසටහන. ඉතින් ඔබට හෙට උදෑසන සිට සජීවීව බොහෝ කරුණු කාරණා දැනුම එකතු කරගන්න, ඒ වගේම විවිධ වැඩසටහන් වලට තරඟ වැඩසටහන් වලට සහභාගී වෙන්න, ඒ වගේම දැන් විශේෂයෙන්ම අපේ කාන්තාවන් වෙනුවෙන් හෙට නිවසේ කටයුතු පැත්තකින් තියලා මේ ඔබේ දිනය ලෙස ගත කරන්නට අවස්ථාවක් අපි ස්වාධීන රූපවාහිනියෙන් හදලා දීලා තියෙනවා. ඉතින් අපි හැමදාමත් හැම වසරකම මේ වගේ වැඩසටහනක් ඉදිරිපත් කරනවා. ඉතින් ඒ සඳහා හෙට දිනය විශේෂයෙන් වෙන් කරලා තියාගන්න කියන පණිවිඩයත් අපි ඔබට ලබා දෙනවා. දැන් හැම දෙයකම මහාචාර්යතුමා අපි පිරිමි පාර්ශවයේ හැටියට දැන් අපි හිතන්නේ ඉතින් අපි රාජකාරිය කරනවා, අපි දැන් ගෙදර පෝෂණය කරනවා, ගෙදර සල්ලි ඒ හැම දෙයක්ම අරගෙන එනවා කියලා. ඔබ කිව්ව අර ගෘහණිය කියන හවුස්වයිෆ් කියන ටයිටල් එකත් එක්ක, චරිතයත් එක්ක අපි මං හිතන්නේ මීට වඩා දෙයක් අපිට හිතන්න තියෙනවා කියන එක. ඉතින් ගෙයක් ලස්සන කරන්නේ, සුන්දර කරන්නේ උදෑසන අපි පිටවනාට පස්සේ නිවසෙන් දරුවොත් පිටවනාට පස්සේ ඉතින් ගෙදර ඉන්න ගෘහණිය තමයි. ඇයගේ සිනහව නැවතත් අපිට ගෙදර එනකොට අර බොම්මගෙන ඉන්න මූණක් නැතුව හිනාවක් එක දකින්න පුළුවන් නම් හැබැයි ඉතින් මේ පරිසරය හදන්නෙත් හදිය යුත්තේත් ඉතින් මං හිතන්නේ අප විසින්මයි සහ ඇය විසින්ම කියන කාරණේ. ඔබට යම් උදාහරණයක් එක්ක මේ දෙයට දෙයක් එකතු කරන්න පුළුවන්. මට ගොඩාක් ඇත්තටම මේ කාන්තාව සම්බන්ධව මට ඇත්තටම ධනුෂ්ක හැම වෙලාවෙම මම කියවනේ මට ලෝක සිතියමේ ජපානය කියන්නේ කවියක් කියලා. ඒ කවියේ ආත්මය කාන්තාව. ඒ කියන්නේ ජපන් කාන්තාව කියලා කියන්නේ පුදුම සුන්දර ලලනාවක්. ඇත්තටම මම හිතන්නේ මම විදේශගත වෙන මොහොතේත් මට මේ කියන්නේ මට විවාහ වෙන්න ඒ වෙලාවේ මුදල් තිබුණේ නැහැ. මගේ ඥාති පුජ්‍යලෙක් තමයි ආදරණීය විජම ලොකු බණ්ඩාර කියන්නේ. එතුමා තමයි මගේ කසාදෙට සම්පූර්ණ වේදම් කරේ. ඒ මගේ ආත්මය තේරුම් අරන් වෙන්න ඇති මට කිව්වේ තමුසේ ඔහොම තනිකඩේක් විදිහට ජපානි කිව්වොත් තමුසේ ජපන් ගෑණියෙකුට තරම් තමයි ලංකාවට එන්නේ කියලා. ඉතින් ඒක මම හිතන්නේ එතුමාත් දකින්න ඇති. ඇත්තටම ලෝකයේ දැන් අද මේ කියන්නේ මගේ බිරිඳ බව තේරුම් ගන්නවා ජපානයේ කාන්තාව කියලා කියන්නේ විශේෂ තැනැත්තියක්. අපිට ගොඩාක් දේවල් තියෙනවා එතුමියකින් ඉගෙන ගන්නට. එතකොට ඇත්තටම ජපානයේ කාන්තාව කියලා කියන්නේ ස්වාමියාගේත් අම්මා. ස්වාමියා ආදරණීය ස්වාමියාගේත් අම්මා වගේ තැනක තමයි ඉන්නේ. උදේ ගෙදර දොරේ බෝලේ කරකවගෙන එළියට යන දරුවෝ එක වැඩට යන ස්වාමියාත් එක වගේමයි. ඒ වගේම හවස සියල්ල ඉවර වෙලා. ඒ කියන්නේ උදේ යනකොට ඔක්කොම ගෙදර කලබගෑනියන්නේ. කෑම හදන්න ඕන, අරන් යන්න ඕන, තේ බොන්න ඕන. දැන් එතන ලොකුම යුද්ධයක් උදේට සටනක්. ඒක අපි පොඩ්ඩක්වත් අපි අව탁සීරු නොකළ යුතුයි. ඒ කියන්නේ ඒ ඇවිල්ලා ඒ අර ගෙදර ඉන්න මේ මැනේජර් නෝනාගේ ලොකුම ඩියුටි එක වෙලා කලබලයි. ඊට පස්සේ ඔක්කොම ඉවරනාට පස්සේ එයා හුස්ම ගන්න වෙලාවක් එන ඔක්කොම දැන් ගිහිල්ලා. හරි? සමහරට ගෙදර ඉන්න පූසා බල්ලා එක්ක ඇය තනි වෙන වෙලාව. ඒ නිමේෂයක් හුස්ම අරගෙන එයාත් ඒක එයාට කවුරුවත් ඒ හදලා දෙන්නේ නැහැ. එයාත් ඒක බිල් අපි ඒක ඒ ස්වභාවය ආදරණීය ස්වාමියා ඇතුළු දරුවෝ මෙනෙහි කරන්න ඕන. ඊට පස්සේ හවස එනකොට උදේ යන ගෙදර නෙවෙයි ජපානයේ නම් තියෙන්නේ. ඒ සියල්ල වෙනස් වෙනවා. ආලින්දේ පුටු මේස තියෙන ස්ථාන වෙනස් වෙනවා. ඒ තියෙන ඇරේන්ජ්මන්ට් වෙනස් වෙනවා. ඒක වෙනස් වෙන්නට ඕන. ඒ වගේම මල් ඒ පෝච්චි වල වාස් වල දාලා තිබුණු මල් ඇරේන්ජ්මන්ට් වෙනස් වෙනවා. ඒ වගේ වර්ණ වෙනස් වෙනවා. එළියේ තියෙන පරිසරයට අනුව සබාදහමට අනුව වෙනස් වෙනවා. හවස ගෙදර එන දරුවන්ට අම්මගේ හදවත කියවන්න කියලා කියන්නේ ගෙදර තියෙන මල් වාසයකේ දාලා තියෙන ඇරේන්ජ්මන්ට් එක. ඒකට අපි ඉකෙබනා කලාව කියලා කියනවා. ඒකට කඩේ ගිහිල්ලා මල් ගේන්නේ නැහැ. ගෙදර අවට තියෙන දේවල් වේලිච්ච කෝටුවක් වෙන්න පුළුවන්. ඒ වගේ විවිධ මලක් වෙන්න පුළුවන්, නොගැලපෙන දෙන්න පුළුවන්, ගැලපෙන වෙන්න පුළුවන්.
දැන් මේ මොහොතේ මම කතා කරන මොහොතේ මගේ නිවසේ සාලේ තියෙන්නේ මම ඇරේන්ජ් කරපු ඉකෙබන කලාවක්. ඒක මගේ හදවත. එතකොට අපි මේ කතා කරන අපි මේවා නොදන්නවා නෙවෙයි. අපිට ඒක කියලා දෙන්නත් පුළුවන්. ඒ නිසා මේ උදෑසන ආදරණීය ඔබට මම හිතනවා අපූර්ව පාඩමක් වෙන්නත් පුළුවන්. ඒ නිසා ඒ වගේ කලාත්මකව හවස ගෙදර ඇවිල්ලා දොර බෝලේ කරකවල ඇතුළට එනකොට ස්වාමියා ඒ දකින චිත්‍රයෙන් කියවෙන්නේ ඔබේ ආදරණීය හදවත. ඒ නිසා පළවෙනි ෆීලිං එක ස්වාමියෙක් ගෙදරට එන වෙලාව හවසට ඒ ෆීලිං එක හොඳට තියන්න. ඒ දවස අලංකාර වෙනවා. මේක කරලා බලන්න. ඒ කියන්නේ ඒ ආත්මය තේරුම් ගන්න ඕනේ. ඒ නිසා මම හිතනවා හවස ගෙදර එන්නේ මිහිර හොයාගෙන. ඒ කියන්නේ අපි විතරක් නෙමෙයි හවස අහස බැලුවාම කුරුල්ලන්ට ඕන ගහක ලගින්න පුළුවන්. නමුත් උන් හිතපු තැන හොයාගෙන යනවා. ඒකේ මිහිරක් තියෙනවා. සමහර විට කොහේ හරි ගහක අත්තක්. නමුත් ඒ අත්ත හොයාගෙන අපි වැටෙන ඇඳ. ඒ කියන්නේ අපි කොහේ ගියත් මේ කාටවත් කොතන හිටියත් දුප්පත් වුණත් පොහොසත් වුණත් උඩරට වුණත් පහතරට වුණත් උතුරු වුණත් දකුණේ වුණත් අපේ නිවස තරම් වටිනා තැනක් නැහැ. ඒ නිවසේ මිහිර තියෙන්නේ ඔබ ළඟ. ඒක කවදාවත් අමතක කරන්න බෑ. මිහිර හොයාගෙන තමයි දරුවෝ ස්වාමියා ඇතුළු සියලු දෙනා නිවස කරා ඇදෙන්නේ හැන්දෑව වෙනකොට. අපි ලස්සන ගීතයක් තෝරගත්තා මහාචාර්යතුමා. මම ආරාධනා කරනවා ඔබට YouTube එකෙන් හරි කොහෙන් හරි හොයාගෙන අද මේ ගීතය තමන්ගේ සැමියාට WhatsApp මාර්ගයෙන් හරි යවන්න. මේක අපේ ස්වාධීන රූපවාහිනියම ප්‍රොඩක්ෂන් එකක් නිර්මාණයක්. යවන්න ආදරණීය සැමියාට. ඔබ අර කලින් කිව්ව සුන්දර මලක් හරි අරගෙන අද කිව්වා වගේ හවස එනකොට සුන්දර හිනාවකින් අනික මලක් කිව්වද මේ ධනුෂ්ක මේ නිකන් වත්තේ තියෙන බිමට පෑගිලා කටු වෙන නිදි කුඹා මලක්. ඒකට වීදුරුවක දාලා තිබ්බත් ඒත් ඉතාම සරල සුගම මිහිරක් දැනෙනවා. දැක්කහම නේ අනිවාර්යයෙන්. මේ මිහිර ගීතයෙන් විදිමු. මං කිව්ව කාරණේ අද පොඩ්ඩක් කරලා අපිට පණිවිඩයක් තියන්න. අසරණ වූදා මට ඔබ පමණයි මදකට හෝ සැනසුම ගෙන දෙන්නේ. ඇත්තනේ කතාව. මම පැහැදිලිව දැන් අද කාන්තා දිනේ වුණාට මේ වැඩසටහන කොහෙන් හරි ශ්‍රවණය කරනවා නම් ඒකේ ආස්වාදනය ගන්නවා නම් පිරිමි පාර්ශවයත් අපි හැමෝම තේරුම් ගන්න ඕන අපේ අවසානයේ අපිට ඉන්නේ අපේ ඒ කියන්නේ අපිට ඉන්න අපේ නිවස සහ නිවැසියන් ඒ දරුවෝ ආදරණීය බිරිඳ ඇතුළු ඒ කණ්ඩායම කියන එක. ඒක මම හිතනවා හැම කෙනෙකුටම ඒක පාඩමක් මම හිතන්නේ. ඒ කියන්නේ අපිට කොච්චර ගැටලු වලට ප්‍රශ්න වලට ව්‍යාධීන්ට අපි මුහුණ දෙන්න සිද්ධ වෙනවද? ඒ කියන්නේ අපි කොච්චර දේවල් ලෝකේ තිබුණත් මම හිතන්නේ වටිනාම වස්තුන් හැටියට මේ දවසේ අපි මෙනෙහි කරගන්නත් ඕන අපි පුරුෂපක්ෂය හැටියට. ඔබ මට වඩා බොහෝ ඒ කියන්නේ එහෙම මට වඩා කියලා කියන්න බෑ. ඔබ ජීවිතේ තාම මම හිතන්නේ මගේ පැත්තෙන් බලනකොට මට ඉපදිලා නැහැ වගේ. මට දෙවියෝ වරමක් දෙනවා නම් මම ධනුෂ්ක ඉන්න තැනට ගිලිලා එන්නේ. ඒ නිසා ඔබ වැනි තරුණ මම හිතනවා ආදරණීය ස්වාමීන් මම හිතනවා මේක අද උදෑසන වෙනම පාඩමක් කරගන්නත් ඕන කියලා.
ඔබෙන් තොරව වෙසෙනා හැම මොහොතෙම ඔබට වඩා වැඩියෙන් තව ලං වේ කියලා කියනවා. ඔව් ඒ හැම මොහොතක්ම ඔබට වඩා වැඩියෙන් මම ඔබට තව තවත් ලං වෙනවා. අපි විරාමයක් ගෙන නැවතත් පිනිවියනේ ඉමු. ආදරය සුන්දර විදියට හදවතට දැනෙන තැනකින් ආදරය වැඩි වෙන තැනකින් තමයි අපි විරාමයකට ගියේ. දැන් ඒ අතරේදී මහාචාර්යතුමා ගෘහණිය කියන ප්‍රධාන ওই රාජකාරියත් එක්කම දැන් විවිධ වෘත්තීන් වල ඉන්න කාන්තාවෝ ඉන්නවා දැන් බොහෝමයක් ලංකාවේ. බොහෝ දෙනෙක් අධ්‍යාපන කටයුතු කරලා තමන් කැමති වෘත්තියක යෙදෙන උදවිය ඉන්නවා. ඉතින් ඒ අයටත් අපි මේ වෙලාවේ කතා කරන එක වැදගත් කියලා මම හිතනවා මේ වැඩසටහන ඇතුලේ. පැහැදිලිවම ඒ කියන්නේ අපි කතා කරේ එක වෘත්තියක ඉදලා ඉන්න එක තමයි මහා වෘත්තිය ගෘහණිය කියන එක. නමුත් ඒ අතරේ අපි ශ්‍රී ලාංකීය කාන්තාව ගැන කතා කරනකොට මට ගුරුවරිය කියන එකත් ඉතාම ඉහළට මෙනවා. මොකද ධනුෂ්කත් මමත් ඕන වෘත්තියක් දරන මහාචාර්යවරු වේවා නඩුකාරයෝ වේවා ඇමතිවරු වේවා ඉතාම කැමති ගුරුවරියක් කසාද බඳින්න. ඒ මොකද කියලත් අපි කල්පනා කරන්න ඕනේ. මොකද ඒ ඇවිල්ලා වරුවකින් ගෙදර එන හින්දා එයා ගෙදර ඉන්නවා. එතනත් ඒ අර්ධ ගෘහණියක් තමයි අපේක්ෂා කරන්නේ. මම හිතන්නේ ඊටාම අපි මේ විවාහයට තෝරගන්න අය බැලුවොත් එහෙම ගුරුවරියට තමයි ප්‍රමුඛත්වය ලැබෙන්නේ. නමුත් ගුරුවරිය කියන කෙනාටත් විශාල වගකීමක් තියෙනවා. ඒ විදිහට මම හිතනවා රට හදන තැන පාර්ලිමේන්තුව දක්වා ස්ත්‍රී නියෝජනය කියන එක තියෙනවා. ඉතින් මේ සෑම කෙනෙකුටම මම කියන පණිවිඩය තමයි මම ගොඩාක් උපමා කරගන්නේ. සමහර අය කියනවා මේ මට මේ ජපානයෙන් තොර මට කතාවක් ඇත්තෙම නැහැ කියලා. ඇත්තම නෑ තමයි. ඒ කියන්නේ මට කවියක් නේ ජීවිතේ. එතකොට ජපානයේ දැන් ඉන්න අග්‍රාමාත්‍යවරයාගේ නිවස සහ ඒ කටයුතු පිළිබඳව YouTube එකේ තියෙනවා. ඒ ජපාන් අගමැතිත් උදේට නැගිටලා කෑම ටික හදනවා තමන්ගේ දරුවන්ටයි බිරිඳටයි. ඒ වගේ තියෙන. ඒ කියන්නේ මම මේකෙන් කියන්න යන්නේ ඔබ කවුරු වුණත් අපි තාම මං හිතනවා ජපානයේ කිසිම නිවසක මෙහි කරුවෙක් හෝ මේ කාර්යයක් පාවිච්චි කරන්නේ නැහැ. අග්‍රාමාත්‍යවරයාගේ නිවසේවත් මෙහි කරුවෙක් මෙහි කාර්යයක් නැහැ. කිසිම කාර්යාලයක පියන්ලා නැහැ. ඉතින් මේ දේවල් අපේ රටටත් අපි ආදේශ කරගන්නට ඕන. අපේ දේවල් අපි කරගන්න පුරුදු වෙන්නට ඕන. ඒ කියන්නේ මම ඕනම වෘත්තියක් දරන කෙනෙකුට කියනවා අපිට එහෙම අතවැසියෝ නැතුව අපිට යන්න පුළුවන්. අපේ රටේ තියෙන ආර්ථික ප්‍රශ්නත් එක්ක මේ අර පිරිමැස්ම අපි අති කරගන්න ඕන. ඒ කියන්නේ මේ මෙහෙකාරකමේ යෙදෙන කෙනාටත් වෙන වෘත්තියකට උන්ට යන්න අපි සලස්වන්න ඕන ක්‍රමවේදයන්. ඒ වගේ දේවල් දැන් මොකද මේ කතාවේ තියෙනවා ගෝලීය කියමන එක තිරසර සංවර්ධනය ගැන කියනවා අද දවසේ ලෝක කාන්තා දිනේදී. අපි එහෙම එකකට යන්න අපේ නිවසෙන් අපි ඒවා පටන් ගන්නට ඕනේ. ඒ කියන්නේ ඇත්තටම මගේ නිවසට මං ඕනම කෙනෙකුට මම ඉන්න ප්‍රදේශයේ මේ වැඩසටහන බලන අය දන්නවා මම කඩවත ඉන්නේ. ඕන කෙනෙකුට මං ආරාධනා කරනවා. මගේ අත්දැකීම් තමයි මේ කාලේ දරවලින් වැඩිපුර මගේ නිවසේ කෑම පිසෙන්නේ. ඒකට සුදුසු ඒ ගොම මැටි ගාලා මගේ මේ අතේ රේඛා ගෙවෙන තරමට මම ලස්සනට ඒ අවශ්‍ය පදමට වැලි මිශ්‍ර කරලා මැටි පාගලා ගොම පොඩ්ඩක් දාලා අලු පොඩ්ඩක් දාලා සිමෙන්ති පොල් කට්ටක් දාලා හොඳට හදලා ඒ බදාමි මගේ අතින් මම ඒක දැකලා තියෙන්නේ අම්මා පොඩි කාලේ මම බණ්ඩාරවෙල ඉද්දි අම්මා ගොම් මැටි ගාලා ඒ ලිප හදපු හැටි දැකලා තියෙනවා. මම ඒක කරලා තියෙනවා. ඒ නිසා අපි ආදර්ශයක් දෙන්න ඕනේ. මම සෑම වෘත්තියක් විදිහට ඒ කාන්තාව කියනවනේ සමහරට ගෙදර ස්වාමියා සහ කාන්තාව දෙන්නම වැඩට යනවා නම් ඒ දෙන්නටමත් ඒ වගකීම එළඹෙනවා. ඒ නිසා අපි පුළුවන් තරම් අනුන්ගෙන් යැපෙන එක නම් අපි නතර කරන්න ඕනේ. ඒක තමයි මම ඒ වෘත්තීන් වල ඉදිලා ඉන්න අය ඒගොල්ලන්ට කරදරයක් කියලා හිතෙන්නේ නැතුව කරලා බලන්න. ඒක මම මගේ නිවසේ මම ඒක කරනවා. මම කවදාවත් කොච්චර අවිවේකී වුණත් මම ඒ වගේ මිදිලා නැහැ. ඒ කියන්නේ මේ නිවසේ අලංකරණය ඒ සෑම දෙයකටම මම මගේ අත් දෙක මගේ ශ්‍රමය පාවිච්චි කරනවා. ඒ නිසා ඔබ තමයි ඒකට මුල් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔබ නඩුකාරවරියක් වුණත් ඒ කියන්නේ අපි හිතනවානේ නඩුකාර මේ වරියක් කියලා කියන්නේ තාම ඉහළ තැනකට සලකන්නේ. නමුත් ඔබටත් පුළුවන් ඒ කටයුතු කරගන්න. හින්දා මම ඒක දන්නේ මම ජපානයේ ඉහළම තනතුරු දරන මම යසුවෝ ෆුකුඩා කියන අග්‍රාමාත්‍යවරයාගේ ඔහු මන්ත්‍රී කාලේ ඉඳලා මම ඔහුගේ හොඳ මිත්‍රයෙක්. ඔහු අගමැති වුණාම තෑගි බෝ කරගෙන මම ඒ රටට ගියා.
ඔහු ශ්‍රී ලංකාවට ආපු වෙලාවෙත් ඒ කාලේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ඒ අගමැතිතුමාගේ භාෂා පරිවර්තකුනේ මම ඔවුන් එක ගත කරලා තියෙනවා. ඔවුන්ගේ නිවසකවත් මෙහෙකරුවෙක් කාර්යයක් නැහැ. ඒ නිසා ඒ වෘත්තීන් වල අපි කොච්චර යෙදුනත් අපිට මේ සමාජයේ ජීවත් වෙනකොට විශේෂයෙන් ශ්‍රී ලංකාවේ අද වගේ කාලෙක අපිට මේ හැම දෙයකම අර පිරිමැස්ම සකසුරුවම් කමේ හදවත ඔබට විශාල වගකීමක් තියෙනවා. ඒ කියන්නේ ඒ ඔබ කියලා කියන්නේ පිරිමි පැත්තකට දාලා නෙමෙයි. ඇත්තටම ගැහණියක් කියලා කියන්නේ වටිනාම වස්තුවක්. ඔබ තමයි කළමනාකාරවරිය මේ සමස්ත සමාජයේ. ජපානයේ ඉහළම වචනේ මේඩ් ඉන් ජපෑන්. මේඩ් ඉන් ජපෑන් කියලා පොතක් තියෙනවා. ඒ පොතේ ප්‍රතිමූර්තිය ධනුෂ්ක අම්මා. කුස්සියෙන් තමයි ජපානයේ මේ ආර්ථිකය හිනිපෙත්තට නගින්න සියලු සංකල්ප ඇති වුණේ කුස්සියෙන්. සිස්ටම් කිචන් කියන ඒ මතුසිසා කම්පැනියේ ඒ නැෂනල් කම්පැනියේ සිස්ටම් කිචන් එක ඔෆිස් එකේ ඉඳලා ස්විච් එක දැම්මහම බත ඉදෙන්න, හාල් ගැරෙන්න, ලයිට් එක දාන්න, ජනේලෙ වහන්න සිස්ටම් එක හැදෙන්නේ මේඩ් ඉන් ජපෑන් සංකල්පේ අම්මා තමයි මුල. පොඩි ඉඩක සිස්ටම් කිචන් එකක්. සිස්ටම් එකක්, ක්‍රමයක්, ක්‍රමවේදයක් කරලා බලන්නකෝ ලස්සනට. මම නම් කුස්සියට ගියපුවාම ඉස්සෙල්ලම මැලවිලා යන අහක දාන්න ඔන්න මෙන්න කියලා තියෙන එළවලු ටික තෝරාගෙන මගේ මෙනූස් ඇවිල්ලා කිචන් එකට ගියපුවාම ඒ වෙලේ තමයි මම හදාගන්නේ. කවියක් ලියනවා වගේ. නිසඳසක් ලියන්නේ. අපි දන්නේ නැහැ. ඒ වෙලේ එන්නේ ආවේශය. එහෙනම් ඔබ කුස්සියට ගියපුවාම ආවේශයක් වෙන්න ඕනේ. නිර්මාණාත්මකයි. ඔබ ක්‍රියේටිව් වැඩක් කරන්නේ. ස්වාමියා වැඩට ගිහිල්ලා ඇවිල්ලා ඒ කිරි කහට එක, තේ එක හදන විදිහක් තියෙනවා. මම හොඳටම දන්නවා. ඒක හදන විදිහ මට පුළුවන්. ඒක හදලා බලන්න. ඒකේ රස තියෙන්නේ තමන්ගේ ඇඟෙත් එක්කලා. හරි? තමන්ගේ ඇඟෙත් එක්කලා. මම පරණ මෝටර රථ එලවන්න හරි කැමති. ඒක හේතුව තමයි බ්‍රේක් තියෙන්නේ ටයර් වල විතර නෙවෙයි මගේ ඇඟෙත් තියෙනවා. ඒ වගේ තමයි මේ රිය පැදවීමේ කලාව. එහෙම නැතුව ඒක දෙන්න බෑ. රිය පැදවීමේ කලාව, තේ සෑදීමේ කලාව, නිවස අලංකරණය කිරීමේ කලාව, ඉවීමේ කලාව. ඒ සෑම දෙයකටම හොඳට කෝප්පෙට සීනි ටික, කිරිපිටි ටික දාලා දැන් මේ දවස්වල කිරිපිටි කිව්වම තමයි කාන්තාවන්ට තරහ යන්න පුළුවන්. නමුත් ඒ අපි ඒක මම උදාහරණ කියන්නේ. දාලා හොඳට උණු වතුර අරගෙන ඒ කහට ටික හොඳට විනාඩි 5ක් තම්බලා ඒක වෙනම පිරිසුදු කරගෙන එක සමාන ජෝගු දෙකක් ගන්න ඕන. සිංක් එක ළඟට යන්න ඉස්සෙල්ලා සීනි ටික දාන්න ඕන. ඊට පස්සේ පිටි ටික දාන්න ඕන. තේ කහර ටික වෙනම භාජනයක තියලා හිස් භාජනයේට තේ කහර ටික දාලා මේක සිංක් එකේ බිම තිබ්බා. ලං කරා ඇද්ද උඩට අඩි දෙකක් හෝ දෙකමාර මට නම් 3ක් විතර පුළුවන් එකක්. යාරයක් නේද? ඊට මේ පැත්තේ තිබ්බා. මෙතන ඉඳලා එකක් ඇද්දා, 3ක් ඇද්දා, 3 පාරෙන් ඉවරයි. ඊට පස්සේ පීරිසි කුට්ටම අරගෙන ඉවරලා අපි පීරිසි කුට්ටම කියලා නිකන් ඒකත් උණු වතුරෙන් හොදලා තියලා ඒකත් සිංක් එක ළඟ තියලා හොඳට චොර ගාලා දාන්න. ජපන් භාෂාවේ මේ શબ્දත් පාවිච්චි වෙනවා. හොඳට දාන්න ඕන අර පේන විදියට අරගෙන ගිහිල්ලා හස්බන්ඩ් දෙන්නකෝ. දැන් මගේ පොඩක් හිරි වැටුණා මෙතන එකපාරට. ඊට පස්සේ දීලා බලන්නකෝ මැනිකේ කොහෙන්ද මේ තේ හදන්න ඉගෙන ගත්තේ කියලා අහන්න පුළුවන්. එතකොට කියන්න මේ ස්වාධීන රූපවාහිනියට ටිකක් මේ ටිකක් අමුතු උමතු ටිකක් පිස්සුව තියෙන ප්‍රොෆෙසර් කෙනෙක් හරි ප්‍රොෆෙක් හරි ආවා කියලා කියන්නේ මේ ධනුෂ්ක කියලා කෙනෙක් එක්කලා ඔය සෑම දෙයකටම රොටි හදන්න ගියත් හොඳට අනන්න ඕනේ. ඒකේ යෙදෙන්න ඕනේ. හරියට නිකන් අර රෙද්දක් හොදනවා වගේ. හොඳ පිරිසුදු වතුරයි ලුණුයි පිටි තිබ්බහම වෙන මොකවත් දාන්න ඕනේ. හදලා බලන්න. මම රොටි හදපු දවසට ගෙදර එක රොටි කෑල්ලක් ඉතුරු වෙන්නේ නැහැ. එදාට ලුණු මිරිසුත් මදි, රොටිත් මදි. එතකොට ඇත්තටම පුතා හරි දුව හරි අම්මේ තව රොටි කෑල්ලක් කියලා කියනකොට අනේ පුතේ වෙන දවසක හදලා දෙන්නම් කියලා ඒ මිහිර ඉතුරු කරගන්න ඕනේ. ඒකත් ගෘහණියකගේ හොඳ සංකේතය. රොටි එපා වෙන්න රොටි හදන්න එපා. එපා වෙන්න සම්බෝල හදන්න එපා. හැම වෙලාවෙම ජීවිතේ මේ මිහිර ඉදිරියට ගමන් කරන්නේ ඒ ඔබේ ආදරේ ඉදිරියට ගමන් කරන්නේ ඒ අඩුපාඩුවක් එක්ක. එහෙනම් බොහෝ ඇසූ පිරිතන් විදියට යන්න එපා. ඒක මම හිතන්නේ ජීවිතේ මිහිරක් කරන්න කරලා බලන්න. ඒක නොකිරෙනවා නම් මට කෝල් එකක් දෙන්න. ඒ එක්කම ඔබ කණ්ණාඩිය ගාවට ගිහිල්ලා මූණත් බලන්න ටික ලස්සන වෙනවද නැද්ද කියලා. ඒ කියන්නේ ඇත්තටම චන්දනාලේප ඕනේ නැහැ. මේක කරලා බලන්නකො. හොඳට හොදලා බලන්න පිඟන් එහෙම. හරි. හොඳට වැසිකිළියේ පෝච්චිය හොඳට හොදලා බලන්න. ඒ ජපානි කතාවක් තියෙනවා. කවියක් තියෙනවා. ආච්චි මට එක තප්පර ගානක් දෙන්න.
ජපානයේ ආදරණීය ආච්චි තමන්ගේ මිනිබිරිය ඉපදුනහම නලවනකොට කියන කවියක් තියෙනවා. මට මේක එකපාරට මතක් වුණේ. ඒ කවියේ තියෙනවා දුවේ ඔබ ලොකු වෙලා හොඳ ලඳක් වෙන්න නම් ඔබේ නිවසේ වැසිකිළියේ පෝච්චිය මදින්න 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 ඔබේ මුව කමලත් ඒ තරමටම ඔප්නැන් වෙනවා ලස්සන වෙනවා පියකරු වෙනවා ඔබට ඒක බලා ගන්න පුළුවන් කණ්ණාඩියක් ළඟට ගිහිල්ලා ඔබේ මුව කමල ඒක මම දැන් කියනවා. එහෙම නොයනවා නම් টয়ලට් සුද්ධ කරනකොට මූණ ලස්සන වෙන්නේ නැත්නම් මට කෝල් එකක් දෙන්න මේක බොරු කියලා කරලා බලන්න. එතකොට චන්දනාලේප වල සල්ලි ටිකත් ඉතුරු වෙනවා. වෙන දේවල් කරන්න ඕනේ නැහැ. දැන් අද ගොඩක් අය හිතනවනේ සුදු වෙන්න ඕන. කරලා බලන්න. මේවා කරලා බලනකොට අලංකාරය ඉතුරු වෙනවා. හරි. හොඳයි මම හිතන්නේ මහාචාර්යතුමා එක කතා බහ කරපු මේ කාලය හරිම සුන්දරයි. බොහොම අදහස් අපිට දැනගන්න ලැබුණා, එකතු කරගන්න ලැබුණා. ඒක මම හිතන්නේ ගෘහණියන්ට වගේම ගෙදර ස්වාමි පුරුෂයොත් මේ වෙලාවේ අපි බලාගෙන ඉන්නවා වැඩසටහන. ඔන්න ආදරයෙන් නැවත නැවතත් Tamanට දෙයක් කරන්න පුළුවන්. ඇත්තටම වැඩසටහනට නිකන් ලෑස්ති වුණා විතරයි. නිකන් දැන් ඉඳලා පැයක් වගේ යන්න උනා. ඔක්කොම බඩු ටික තාම මල්ලඟ කියා ගන්න බැරි වුණා. අපි තවත් දවසක ඒ ගැන උත්සාහ කරමු කතා බහ කරන්න. ඉතින් ආදරේ හිතුතුනි අපි අද පිනිවියනෙන් මේ ආකාරයෙන් සමුගෙන අපි කැලණි විශ්වවිද්‍යාලයේ මහාචාර්ය පැට්‍රික් රත්නායක මහතාට අපගේ ගෞරවනීය ස්තුතියි ආයුබෝවන් කියලා සමුදෙනා වැඩසටහනට ඔබට ජයග්‍රාහී දිනයක් සුන්දර දිනයක් ප්‍රාර්ථනා කරන අද ලෝක කාන්තා දිනය හෙට අපේ විශේෂයෙන්ම මේ දේ සමරන්න සූදානම්ින් ඉන්නවා ස්වාධීන රූපවාහිනී ආයතනය අපි ආරාධනා කරනවා ඔබට අපහා සමගින් එකතු වෙන්න කියලා. සුවදායි දිනයක්.